අයිබෝන් කියල පිළිගන්න යාලු හැමෝම අද වීඩියෝගෙති කතා කරන්න මොකක්දි කියල වල දැන්ටමත් දන්නවා සෑමෙන්ජෙන් කියල තින වස්ට එකක් වල දන්න පාවිච්චි කරලා තැ සමහරකටිය ඉතින් මේ වස්ට එක වයිලින් ෆලෝට් ඒවගේ ටෝන් තියෙන මේ ටෝන් හරිම ලස්සනයි මේක පොඩි අවුලත් තියෙන මේ වස්ට එක ඉස්ටෝල් කරලා එල්ලෙන් ඕපන කරගත්තට මේක එක පාර පලේ වෙන්න නෑ සාමාන්‍ය වස්ටයක් වගේ ඉන්ස්ට්‍රමට එක පලේ වෙන්න නෑ මේක එර දෙකක් කෙනවා ඉතින් අද වීඩියෝගෙදි මං කතා කරන්න මේ එර දෙක් කොහොමද හදාගන්න කියලා ඉතින් වීඩියෝකට යන්න කලින් මතක් කරන channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න ඒ වගේ bell icon එක click කරන්න ඉස්සරහට මේ වගේ වීඩියෝ ගොඩක් ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි මේ තියෙන්නේ ඒ VST එක මම මේකේ link එක වටින් දාලා තියෙනවා ඔයාලට පුළුවන් download කරගන්න. මම මේක ඉන්ස්ටෝල් කරගන්න විදිය ගැන මම කලින් වීඩියෝ එකකින් කියලා දුන්නා. ඒ වීඩියෝ එක ඔයාලා අනිවාර්යෙන් බලලා ඉන්න මෙතනට. ඒකදී මම කියලා දුන්නා කොහොමද VST එක ඉන්ස්ටෝල් කරගන්නේ, කොහොමද VST එක FL එකට දාගන්නේ වගේ ගොඩක් දේවල් කියලා දුන්නා. ඒක ගොඩක් වැදගත් ඔයාලට. එහෙනම් මේ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එකට එන්න. ඉතින් මම කලින් කියලා දුන්න හින්දා මෙතන මම කියලා දෙන්න යන්නේ නැහැ. මම මේක ඉක්මනට ඉන්ස්ටෝල් කරගන්නම්. හරි මම දැන් VST එක ඉන්ස්ටෝල් කරලා ඉවරයි. මම දැන් ඒක FL එකට ඇඩ් කරගන්නවා. මේ තියෙන මම ඉන්ස්ටෝල් කරගත්ත VST එක ඔයාලට පේනවා මේක ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේක ඕපන් කරගන්න. මේ තියෙන්නේ Swam engine ලගේ Swam violin කියන VST එක ඔයාලට පේනවා මේක violin VST එකක්. මේක play කරාට play වෙන්නේ නැහැ. ඔයාලට පේන error එකක් කියලා තියෙනවා attention buffer size කියලා buffer size එකක් run වෙනවා. ඉතින් මේ buffer size error එක ඉස්සෙල්ලාම හදාගමු අපි. මේ error එක හදාගන්නේ මෙතන ඔයාලට පේනවා detail setting කියලා බටන් එකක්. මේ බටන් එක press කරා මෙතනින් තියෙනවා VST wrapper setting කියලා. මේකට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙතනින් processing කියලා. මේ processing එකට ගියාට පස්සේ use fixed size buffers කියලා. ඉතින් මේක ටික් එකක් දාගන්න ඕනේ මේ විදිහට. මේක yes දුන්නාම මේ විදිහට මේ ටික් එක වැටෙනවා. මේක දැන් on වෙලා තියෙන්නේ. දැන් අපි ආපහු VST එකට යමු. හරි. ඔයාලට පේනවා දැන් අර error එකේ ඉස්සෙල්ලා buffer size run වෙවි තිබ්බ එක දැන් run වෙන්නේ නැහැ. නතර වෙලා තියෙනවා. ඉතින් ඒ වුණාට මම මේක play කරන්න හැදුවාම මගේ MIDI keyboard එක press කරාම ඔයාලට පේනවා දැන් error එකක් ඇවිල්ලා තියෙනවා warning expression controller not received please move your expression controller කියලා. ඉතින් මේක තමයි අපේ දෙවෙනි error එක. සමහර කට්ටියට අර buffer size error එක එන්නේ නැහැ. මේ error එක විතරක් එන අවස්ථා තියෙනවා. සමහර කට්ටියට අර දෙකම එනවා. මට දැන් අර error දෙකම ආවා. දැන් මම error එකේ එකක් හදාගත්තා. අපි දැන් දෙවෙනි error එකත් හදාගමු. මේක හදාගන්නේ මෙහෙමයි. ඔයාලට පේනවා මෙතන තියෙන plugin option. plugin option වලට ගියාම තියෙනවා browse parameters කියලා තියෙනවා. මෙන්න මේ click කරනවා. මේ click කරාම ඔයාලට පේනවා වම් පැත්තෙන් මේ විදිහට list එකක් එනවා. මේ list එකේ මේ විදිහට පල්ලෙහාට ගියාම ඔයාලට පේනවා MIDI CC කියලා තියෙනවා. මේ MIDI CC වල MIDI CC 11 කියලා තියෙනවා expression controller කියලා ඔයාලට පේනවා මෙතනින්. මෙන්න මේක click කරාම මේ විදිහට knob එකක් එනවා. මේ knob එක කියන්නේ click කරලා hold කරගන්න ඕන. click එක hold කරලා ඊට පස්සේ මේ knob එක කැරකුවාම මේ විදිහට VST එක ඔයාලට පේනවා expression controller එකේ බා එක වෙනස් වෙනවා. ඉතින් මේ විදිහට මේක උපරිම දෙන්න ඔයාලා කැමති ගානක් දෙන්න. මම මේක උපරිම දෙනවා. ඉතින් ඔයාලට පේනවා දැන් VST එක හොඳට රන් වෙනවා. අර තිබ්බ errors මොකුත් නැතුව play වෙනවා. ඉතින් මේ විදිහට තමයි මේ errors දෙක හදාගන්නේ. මේ errors දෙකෙන් අර මුලින් පෙන්නපු buffer size error එක එකපාරක් හදාගත්තට පස්සේ ආපහු හදන්න දෙයක් නැහැ. ඒක එකපාරක් හැදුවට පස්සේ ප්‍රශ්නයක් නෑ ආය. හැබැයි මේ MIDI CC expression controller error එක නම් මං හිතන්නේ ආපහු එනවා. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ මේක මම දැන් කරගත්තා වගේ අර විදිහට ගිහිල්ලා මෙතන MIDI CC එකේ expression controller knob එක කරකලා හදාගන්න විතරයි. ඉතින් අද වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්න ඕනුනේ මෙන්න මේ දේ. මොකද ගොඩක් අය මගෙන් මේක ගැන අහලා තිබ්බා. Swam engine VST ගත්ත ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මෙන්න මේක. ඉතින් මම අද කියලා දුන්නා කොහොමද මේ error දෙක හදාගන්නේ කියලා. error දෙකක් තියෙනවා. මේ දෙකම හදාගන්න විදිහ මම අද කියලා දුන්නා. ඉතින් මං හිතනවා වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. තව කෙනෙක්ට වැදගත් එකක් තියෙනවා වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න දෙපා. ඒ වගේම මතක් කරන channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. මේ වගේ වීඩියෝ ආට ඉස්සරහට ගොඩක් බලා ගන්න පුළුවන්. එහෙනම් තව වීඩියෝ එකකින් හම්බෙමු.